Welcome to the Visabro YouTube channel. ඉතින් මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ Samsung Galaxy A34 smartphone එකේ තියෙන performance සහ specifications කොහොමද කියන එක ගැන. price range එක ගැන කතා කරද්දී ඉතින් ඔයාලට mid range range එකට තමයි මේ device එක ගන්න පුළුවන්කම තියෙන. ඉතින් ඔයාලට average price එක මම වීඩියෝ එකේදී කතා කරන්න මොන වගේ ගානකටද ගන්න පුළුවන්කම තියෙන කියන එක ගැන. ඉතින් අපි බලමු මේ phone එකේ තියෙන ප්‍රධාන performance කොහොමද කියන එක පිළිබඳව. මුලින්ම device එකේ design එක සහ body material එක ගැන කතා කරත් ඔයාලට glass front එකක් සහිතව device එකක් තමයි මේ phone එකේ back side එකෙන් බලා ගන්න පුළුවන්කම තියෙන්නේ premium look එකක් සහිතව. ඉතින් ඔයා අනිවාර්යෙන්ම මේ YouTube channel එක අලුත් කෙනෙක් Visabro YouTube channel එක subscribe කරන්න. Samsung ලගේ S23 series එකේ තියෙන camera setup එකක් එහෙම නැත්නම් ඒ feeling එක තියෙන device series එකක් ඉදිරිය ඔයාලට Samsung ලගේ A series එකේ තියෙන ගොඩක්ම device වල ඉතින් මෙන්න මේ capacity එක අපිට බලා ගන්න පුළුවන්කම තියෙනවා camera setup එක සහ feeling එක. ඉතින් ඔයාලට මේ ෆෝන් එකේ triple camera setup එකක් සහිතව flash light එක ඉතින් මේ device එකේ තියෙනවා. ඒ වගේම තමයි සාමාන්‍ය විදිහට ඔයාලට මේ ෆෝන් එකේ glass front එකක් සහිතව plastic frame එකක් සහ plastic back design එකක් තමයි මේ ෆෝන් එකට තියෙන්නේ. එතකොට ෆෝන් එකේ තියෙන protection වශයෙන් ඔයාලට Gorilla Glass 5 protection එකෙන් තමයි මේ ෆෝන් එකට තියෙන ආරක්ෂාවට තියෙන version එක වශයෙන් device එකේ තියෙන බර වශයෙන් ඔයාලට gram 200කට ආසන්නව gram 199ක වගේ යුක්ත බරකින් මේ ෆෝන් එක හඳුන්වන්න පුළුවන් බර වශයෙන්. එතකොට thickness එක ගැන කතා කරොත් 8.2 mm thickness එකක් තමයි frame එක අතින් අපිට thickness එක විදිහට තියෙන මේ device එකට. camera setup එකේ වාට bump සහිතව camera module එකක් තමයි මේ phone එකටත් තියෙන. ඉතින් අපිට S23 series එකේ තියෙන camera setup විදිහටම. ඉතින් මොනෝ දේවල් තමයි ඉතින් අපිට material එක ගැන තියෙන device එකේ කතා කරන්න තියෙන සාමාන්‍ය විදිහකට. එතකොට අපිට phone එකේ side ගැන කතා කරොත් වාට දකුණු පැත්තේ frame එකේ වාට power button එක සහ volume up down button දෙක බලා ගන්න පුළුවන්. එතකොට වම් පැත්තේ side එක නම් කිසිම දෙයක් නැහැ. එතකොට උඩ side එකේ වාට sim brake සහ noise cancelling microphone එක බලා ගන්න පුළුවන්. එතකොට sim brake ගැන කතා කරොත් වාට hybrid dual sim slot එක තමයි device එකට තියෙන්නේ. එහෙම නැත්නම් වාට SIM දෙකක් පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් SIM එකක් සහ SD card එකක් සාමාන්‍ය විදිහට පාවිච්චි කරන්න පුළුවන්. SD card එක ගැන කතා කරොත් වාට 1 TB දක්වා SD card එක max out පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා මේ phone එකට. ෆෝන් එකේ යට සයිඩ් එක ගැන කතා කරද්දී ඔයාලට ස්පීකර් එක බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි type C port එකට අමතරව ඔයාලට dual microphone දෙකක් ඉතින් මේ device එකට තියෙනවා. stereo speaker system එකක් තමයි මේ device එකට තියෙන හොඳ sound quality එකක් සහිතව. ඔන්න ඔය දේවල් තමයි මේ ෆෝන් එකේ තියෙන ප්‍රධාන performance ගැන ඉතින් අපිට design එක සහ body material එක ගැන සාමාන්‍ය විදිහට කතා කරන්න තියෙන්නේ. ඉතින් මේ ෆෝන් එකට ඔයාලට IP67-10 water certification option එකක් ඉතින් මේ ෆෝන් එකට තියෙනවා. ඉතින් අපි display පැත්ත පොඩ්ඩක් කතා කරමු. Infinity U cutout එකෙන් තමයි ඔයාලට මේ ෆෝන් එකේ display එක බලා ගන්න පුළුවන්කම තියෙන selfie cam එක. අඟල් 6.6ක super AMOLED display එකක් තමයි ඉතින් ඔයාලට මේ ෆෝන් එකේ තියෙන display අතින් ඔයාලට හොඳ quality එකක් සහිතව බලා ගන්න පුළුවන්කම තියෙන super AMOLED display එකක් විදිහට. ඉතින් Samsung ලගේ display ගැන ඉතින් අපිට කතා කරන්න දෙයක් නැහැ. ඉතින් ඔයාලට 120 Hz refresh rate එකක් මේ device එකට තියෙනවා. smooth පාවිච්චි කරන්න පුළුවන්කම තියෙන. එතකොට ඒ වගේම තමයි 1000ක nits brightness එකක් තමයි මේ device එකට තියෙන්නේ. HBM 1000ක nits brightness එකක් විදිහට. ඉතින් ඔයාලට හොඳයි කියන්න පුළුවන් තත්ත්වයක තියෙන display එකක් විදිහට හොඳ brightness quality එකක් මේ device එකෙන් ගන්න පුළුවන්. screen borderless එකේ දුරට 84.9 ගේ screen borderless එකක් සහ display resolution ගැන කතා කරොත් 1080 2340 ක pixel එකක් තමයි මේ device එකේ resolution විදිහට තියෙන්නේ. 19.5 ratio එකක් සහ 390ක p density එකක් තමයි device එකට තියෙන්නේ. එතකොට protection එක ගැන කතා කරොත් display එකේ protection එක විදිහට ඔයාලට Corning Gorilla Glass 5 protection එකෙන් තමයි මේ device එකේ තියෙන ආරක්ෂාවට තියෙන version එක වශයෙන් ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ඔයාලට හොඳ display quality එකක් සහිතව device එකක් recommend කර ගන්න පුළුවන්. මේ phone එකේ තියෙන හොඳ display brightness එකක් සහිතව ඔයාලට 120 Hz refresh rate එකක් මේ phone එකට තියෙනවා. smooth පාවිච්චි කරන්න පුළුවන්කම හැකියාව තියෙන. ඒ වගේම තමයි හොඳ peak brightness එකක් සහිතව ඔයාලට හොඳ details ගන්න පුළුවන්කම තියෙන super AMOLED display එකක් තමයි ඉතින් මේ phone එකට තියෙන්නේ. display ගැන ඉතින් අපිට කතා කරන්න තියෙන ඕනම දේවල් තමයි ප්‍රධාන විදිහට මේ ෆෝන් එකට අදාළ කලර්ස් කීපයක් ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්. කලර්ස් 4කින් යුක්තව ඉතින් මේ device එක ඔයාලට ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයා අනිවාර්යයෙන්ම මේ YouTube channel එක අලුත් කෙනා Visabro YouTube channel එක subscribe කරන්න. hardware performance ඉතින් hardware performance ගැන කතා කරොත් ඔයාලට Android 13 version එක latestම software update එක ඉතින් ඔයා වීඩියෝ බලලා වෙලාවම වෙනස් වෙලා තියෙන්න පුළුවන්. Android 13 version එකෙන් සහ One UI 5.1 version එක ඉතින් ඔයාලට latestම software update එක ඉතින් මේ device එක බලා ගන්න පුළුවන්කම තියෙන Android version විදිහට
chipset එක ගැන කතා කරලා ඔයාලට MediaTek Dimensity 180 6 nanometer chipset එකක් තමයි මේ ෆෝන් එකට තියෙන්නේ. ඒ වගේම තමයි ඔයාලට octa-core CPU එකක් තමයි තියෙන්නේ. එහෙම නැත්නම් octa-core 2H 2.6 GHz Cortex CPU version එක සහිත ඔයාලට Mali G68 MC4 version එකෙන් GPU version එක විදිහට chipset එක ගැන කතා කරලා ඔයාලට හොඳ performance ගන්න පුළුවන්කම තියෙන chipset එකක් විතර mid range price එකත් එක්ක recommend කර ගන්න පුළුවන්කම තියෙන battery use එකත් එක්ක ඔයාලට හොඳ performance ගන්න පුළුවන්කම තියෙන මේ තියෙන chipset එක හරහා CPU version එක විදිහකට හොඳ gaming experience එකක් මේ device එකත් එක්ක ගන්න පුළුවන්. ඒ වගේම තමයි හොඳ sound quality එකක් සහිතව stereo speakers සහිතව Samsung Galaxy A34 මේ ෆෝන් එකේ තියෙන memory capacity එක ගැන කතා කරලා ඔයාලට external පාවිච්චි කරන්න පුළුවන්කම තියෙන SD card එක 1 TB දක්වා පාවිච්චි කරන්න පුළුවන් maximum විදිහට. ඒතකොට ඔයාලට RAM සහ memory විදිහට ඔයාලට RAM එක 6GB සහ 8GB RAM version එකෙන් බලා ගන්න පුළුවන්. storage capacity විදිහට ඔයාලට 128GB සහ 256 විදිහට සාමාන්‍ය විදිහට බලා ගන්න පුළුවන් maximum 256 storage capacity වලින්. ඉතින් ඔන්නම තමයි සාමාන්‍ය විදිහට බලා ගන්න පුළුවන්කම තියෙන storage capacity විදිහට. ඉතින් අපි camera setup එක පොඩ්ඩක් කතා කරමු. camera setup එක ගැන කතා කරද්දී ඔයාලට ප්‍රධාන කැමරාව ගැන කතා කරද්දී ඔයාලට OIS megapixel 48ක frame rate එකේදී ඔයාලට f1.8 වලින් 26mm wide lens එකක් සහ megapixel 8ක f2.2 අංශක 123ක ultra wide lens එකක් සහ megapixel 5ක f2.4 macro lens එකක් බලා ගන්න පුළුවන්. තව features කීපයක් සහිත. ඉතින් ඔයාලට හොඳ camera setup එකක් සහිතව quality එකක් ගන්න පුළුවන්කම තියෙන මේ camera setup එකත් එක්ක එතකොට ඔයාලට LED flash light එක බලා ගන්න පුළුවන් HDR mode සහිතව. එතකොට ඔයාලට මේ phone එකේ camera setup එකේ video quality එක ගැන කතා කරොත් ඔයාලට 4K දක්වා video quality එකක් මේ phone එකෙන් back cam එකෙන් ගන්න පුළුවන්කම තියෙනවා. 4K 30fps සහ එතකොට 180p 30fps සහිත 180p 60fps දක්වා video quality එකක් සහිත ඔයාලට 720p 480fps දක්වා video quality විදිහට ඔයාලට සාමාන්‍ය විදිහට බලා ගන්න පුළුවන් quality විදිහට ඔයාලට maximum ගන්න පුළුවන් 4K quality එකක් විදිහට. එතකොට selfie cam එක ගැන කතා කරොත් ඔයාලට megapixel 13ක f2.2 wide lens එකක් සහ තව features කීපයක් සහිත video recording ගැන කතා කරොත් ඔයාලට selfie cam එකෙන් ඔයාලට video quality එකක් විදිහට 4K දක්වා video quality එකක් මේ ෆෝන් එකේ selfie cam එකෙන් ඔයාලට ගන්න පුළුවන්කම තියෙනවා 4K 30fps විදිහට සහ 180p 30fps දක්වා video quality විදිහට. ඉතින් selfie cam එකෙන් හොඳ video quality එකක් මේ ෆෝන් එකේ ඔයාලට ගන්න පුළුවන්කම තියෙනවා 4K විදිහට. sensor ගැන කතා කරොත් ඔයාලට fingerprint sensor එක ඔයාලට in display fingerprint එහෙම නැත්නම් under display fingerprint sensor එක තමයි මේ device එකට තියෙන face ID ෆාස්ට්කම සහිත ගොඩක්ම fast ඉතින් ඔයාලට fingerprint sensor එක බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඉතින් ඔයාලට accelerometer එක gravity sensors compass sensor එකට අමතරව ඔයාලට virtual proximity sensors බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ওই දේවල් ටික තමයි ඉතින් මේ ෆෝන් එකේ තියෙන ප්‍රධාන performance ගැන ඉතින් ඔයාලට idea එකක් ගන්න පුළුවන්කම තියෙන මේ වීඩියෝ එකේ මම හිතනවා යම් කිසි idea එකක් ගන්න ඇති කියන එක පිළිබඳව. ෆෝන් එකේ තියෙන battery capacity එක ඉතින් අනිවාර්යෙන්ම මේ YouTube channel එක අලුත් කියන විසාම් YouTube channel එක subscribe කරන්න. battery module එක ගැන කතා කරලා ඔයාලට milliamp hour 5000ක battery capacity එකක් තමයි මේ ෆෝන් එකට තියෙන්නේ 25 watt fast charging සමගම මේ ෆෝන් එකේ තියෙන chipset එකත් එක්ක ඔයාලට හොඳ performance ගන්න පුළුවන්කම තියෙනවා mid range price එකත් එක්ක price range එක ගැන කතා කරලා ඔයාලට mid range price එක තමයි ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒ වගේම තමයි average price එක ගැන කතා කරලා ඔයාලට රුපියල් 97000ක වගේ price range එකක් තමයි මේ ෆෝන් එකට තියෙන්නේ. ඒකට ඔයාලා වීඩියෝ බලලා වෙලාවන වෙනස් වෙලා තියෙන්න පුළුවන්කම තියෙනවා. ඔයාලට පරණ price එකත් එක්ක මම ID එකක් දෙනවා රුපියල් 60000කට ගන්න පුළුවන්කම තියෙන device එකක් තමයි මේ ෆෝන් එකේ පරණ range එකත් එක්ක ඒ වගේම තමයි RAM capacity එක අනුව පොඩි වෙනස් වීමකින් සහිතව අලුත් range එක තමයි රුපියල් 97000ක් වගේ price එකක් තමයි මේ ෆෝන් එකට තියෙන්නේ. මම හිතනවා average ප්‍රමාණයක් තමයි ඉතින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ඔන්න ඔය දේවල් තමයි මේ ෆෝන් එකේ තියෙන performance සහ specification ගැන ඉතින් ඔයාලට ප්‍රධානම idea එකක් ගන්න පුළුවන්කම තියෙන්නේ ෆෝන් එකේ තියෙන performance විදිහට. ඉතින් අනිවාර්යයෙන්ම මේ YouTube channel එක අලුත් කියන විසාම් YouTube channel එක subscribe කරන්න. ඉතින් තවත්ම මෙන්න මේ වගේ තවත්ම සුපිරිම ෆෝන් review එකකින් එනවා. ඉතින් ඔක්කොටම පුසන්න ඇදී පිටයි පරිස්සමෙන්ම ඉන්න.